ආයිබෝවන් බයිනරි කැම්පස් එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අරගෙන ආවලා තියෙන තවත් එක ටික් ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්. ඉතින් මේ ස්ට්‍රැටජි එක ඇත්තටම කිව්වොත් ගොඩක් දෙනෙක් යූස් කරන්නේ නැති ස්ට්‍රැටජි එකක් කිව්වොත් හරියටම හරි. ඉතින් ස්ට්‍රැටජි එකට යන්න කලින් ඔයාලට දෙයක් කියන්න ඕන. මේ මෙතඩ් ඔයා ඕවන්ඩ මැචස් ඩිෆර්ස් කරනවා නම් ඒ වගේ සම්පූර්ණයෙන්ම අයින් වෙලා මෙන්න මේ වගේ මෙතඩ් වලට ඔයාලා shift වෙන්න. මොකද ඕවන්ඩ මැචස් ඩිෆර්ස් වගේ මෙතඩ් අපි උදාහරණයකට කියන්නේ අර මාළුන්ට ඇම දානවා කියලා. මාළුන්ට ඇම දාපුවාම මාළු එක කෑවම මොකද වෙන්නේ? මාළු ඒ ඇමට අහු වෙලා අන්තිමට ජීවිතේත් නැති කරගන්නවා. ඉතින් ඒ වගේ මේ වගේ තියෙන ඕවන්ඩ මැචස් ඩිෆර්ස් කියන මෙතඩ් අර මාළුන්ට දෙන ඇම වගේ තමයි. අපි ඒක ලේසි කියලා හිතාගෙන ඒක කරන්න පටන් ගන්නවා. ඒක කරන්න පටන් ගත්තට පස්සේ මොකද වෙන්නේ? අපි ලොස් වෙලා අපේ සල්ලි ටික නැති කරගන්න. ඉතින් වින් කරන කට්ටිය ඉන්නවා. හැබැයි ඒ වින් කරන එක දිගටම තියාගෙන පවත්වාගෙන යන්න බෑ. එක ලෙවල් එකකට ආවට පස්සේ සම්පූර්ණයෙන්ම account එක නැති කරගන්නවා. ඉතින් මට කතා කරනවා කට්ටිය, ඒ කතා කරන කට්ටියකින් 99%ක්ම ඕවන්ඩර් කරපු කට්ටිය තමයි ඉන්නේ. ඕවන්ඩර් මැචස් ඩිෆර්ස්. මොකද ඒ වගේ රිස්ක් එක අඩුයි කියලා ඔයාලා හිතලා LDP එක 1 2 දාලා ට්‍රේඩ් දානවා. හැබැයි ළඟ ලොස් දෙකක් වගේ ගියොත් ඔයාට ඒ ලොස් එක රිකවර් කරගන්න බෑ. ඊට පස්සේ මයින්ඩ් එක අප්සෙට් යනවා. ඒ කියන්නේ ඔළුව අපි නිදහස් නෑ, අපි ස්ට්‍රෙස් වෙනවා. ඊට පස්සේ මොකද කරන්නේ? තව වැඩියෙන් දානවා. තව ලොකු ස්ටේක් දානවා. ඒ දැම්මට පස්සේ සම්පූර්ණ account එක වොස් වෙලා තමයි නවතින්නේ. ඉතින් ඕවන්ඩර් කරන එක ඇත්තටම මම දකින්නේ ඒක අර කිසිම අපිට නැහැ මේ ඒ කියන්නේ අපි ඒක කොච්චර අවුරුදු ගාණක් එකට දිගට කරත් අපිට ඒක එක්ස්පර්ට්ලා වෙන්න බෑ. ඇයි? අපිට කවදාවත් කියන්න බෑ මෙන්න මේ ලාස්ට් ඩිජිට් එක ඊළඟට එන නම් එක මොකක්ද කියලා අවුරුදු 10ක් මේ ඕවන්ඩර් කරා. හැබැයි ඔයා rise and fall වලට related methods ඔයා use කරනවා නම් ඔයාට ගොඩක් හොඳ chances තියෙනවා. මොකද ඒකේ rise and fall වගේ method වල එක ටික් එකක් පැන්නා කියලා result එකට ගොඩාක් ලොකු බලපෑමක් වෙන්නෙත් නැහැ. අනිත් එක මෙන්න මෙතන තියෙන මිනි chart එක ඔයාට බලන්න පුරුදු වුණොත් ඔයාට ඉන්ඩිකේටර් එකක් කිසිම දෙයක් නැතුව මෙන්න මේ මිනි chart එක විතරක් බලලා ට්‍රේඩ් වලට එන්ටර් වෙන්න පුළුවන් හැකියාව ඔයාට එනවා. ඉතින් ඒකට ලොකු කාලයක් යන්නේ නැහැ. ඔයා මාස දෙක තුනක් මේ rise and fall method එකට related ඒවට පුරුදු වෙන්න, practice කරන්න. ඉතින් එහෙම වුණොත් ඔයාට මේ ඕවන්ඩර් වලින් මිදිලා මැචස් ඩිෆර්ස් වලින් මිදිලා හොඳ ගමනක් යන්න පුළුවන් වෙයි. හරි. අපි එන මෙතඩ් එකට යන්. අපි කරන්නේ already 100 index එකේ මෙතඩ් එක reset call reset put duration එක 5 tick දාගන්න. stake එක අපි money management එකේ විදිහට දාගමු. හරි. මුලින්ම මේ මෙතඩ් එක මම දන්නවා මෙතන මේ වීඩියෝ එක බලන වැඩි දෙනෙකුට 99%කටම අලුත් මෙතඩ් එකක් වෙන්න ඇති. මොකද මේක ගොඩක් කට්ටිය යූස් කරන්නේ නැහැ. ඉතින් ඔයා මුලින්ම කරන්න ඕනේ මේක දාගත්තට පස්සේ මෙන්න මෙතන explanation කියන එක කියව ගන්න ඕනේ. මේක තියෙන්නේ අපිට කියවන්න. ඔයාට අලුත් මෙතඩ් එකක් මොකක් හරි හම්බුනොත් මෙතන ඇවිල්ලා කියවන්න. ඒක ඔයාලට ගොඩාක් වටි. මොකද ඔයාට පුළුවන් මේක කියවුවාම මේ ට්‍රේඩ් එක වින් කරන්න මොනවද තියෙන්න ඕනේ conditions. terms and conditions මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් ඒවා බලාගත්තට පස්සේ ඔයාට idea එකක් එනවා මම ඊළඟට මොකද කරන්නේ? ඒ කියන්නේ මේක වින් කරන්න නම් මම මොනවද කරන්න ඕනේ? එතකොට ඔයාට තවත් අනිත් පැත්තෙන් මේක ලොස් වෙනවා නම් ඒක වින් කරන්න ඕනේ කන්ඩිෂන් ටික ආපහු ඔයාට හරියටම හරියනවද කියලා බලලා ආයෙ ට්‍රේඩ් වලට එන්ටර් වෙන්න පුළුවන්. ඉතින් මේකේ වෙන්නේ මොකද්ද කියන එක අපි මුලින්ම දැනගන්න ඕනේ. ඉතින් මම ඒක කියන්න මෙතන කාලේ ගොඩක් මේව කරන්නේ නැහැ. ඔයාට පුළුවන් මේක කියවලා බලලා මේකේ මොකද්ද වෙන්නේ කියන එක ගැන අයිඩියා එකක් ගන්න. ඔයාට මේක කියවන්න තේරෙන්නේ නැත්තම් ඔයාට පුළුවන් මේ ටික කොපි කරලා අරගෙන නහනම් කොපි කරලා අරගෙන ඔයාට පුළුවන් Google Translate එකට දාලා කියව ගන්න. ඉතින් මේක විතරක් නෙමෙයි ඔයාට අලුත් මෙතඩ් එකක් මොකක් හරිම හම්බුනොත් අනිවාර්යයෙන් මේ explanation කියන එක කියවන්න. හරි. ඊළඟට අපි මේ chart කියන එකට යමු. chart වලට ගිහිල්ලා ඔයා මේක ඉන්ඩිකේටර් එකක් ඇඩ් කරගන්න ඕන. ඔයා මෙතන indicators වලට ගිහිල්ලා search bar එකේ AW කියලා type කරන්න. එතකොට ඔයාට awesome oscillator කියලා ඉන්ඩිකේටර් එකක් එනවා. ක්ලික් කරන්න. settings මොකුත් හදන්න නැහැ. ඔයාට තියෙන්නේ ඕකේ කරන්න.
හරි. අපි බලමු මේක කොහොමද වැඩ කරන්නේ කියලා. හරි. ඔයාලට පේනවා ඇති මෙන්න මේක ලයින් එකකින් දෙපැත්තට මෙන්න මේ හදින තැන ලයින් එකේ උඩට හැදෙනවා හිස්ටෝග්‍රෑම් පහළට හැදෙනවා හිස්ටෝග්‍රෑම්. ඉතින් මේක අපි එන්ට්‍රි පොයින්ට් එක ගන්නෙ මෙන්න මේ ලයින් එකෙන් උඩට හිස්ටෝග්‍රෑම් එකක් හැදෙනවත් එක්ක මෙන්න මේ වගේ තැනකදී ඔයා ගන්නවා රීසෙට් කෝල් එකක්. හරිද? රීසෙට් කෝල් ට්‍රේඩ් එකකට අපි එන්ටර් වෙනවා. එතකොට මෙන්න මෙතන බලන්න. මේ ටික උඩට ගිහිල්ලා මෙයා මෙන්න මෙතනින් මොකද වෙන්නේ? එක පහළට හැදෙනවා. අන්න ඒ පහළට හැදෙනවත් එක්කම අපි ගන්නවා රීසෙට් පුට් එකක්. හරිද? මම හිතන්නේ දැන් ඔයාලට තේරෙන්නේ නැති මේකේ කොහොමද ට්‍රේඩ් වලට එන්ටර් වෙන්නේ කියලා. මෙන්න මෙතනින් පහළට හැදෙනවත් එක්කම අපි ගන්නවා රීසෙට් පුට් එකක්. ඒ කියන්නේ පහළට යනවා කියලා. එතකොට මෙන්න මෙතන 0 ලයින් එකෙන් උඩට හැදෙනවත් එක්කම හිස්ටෝග්‍රෑම් වාට පුළුවන් රීසෙට් කෝල් එකක් ගන්න. දැන් මෙන්න මෙතනින් ඇවිල්ලා මෙන්න මෙතනින් උඩට හැදෙන්නේ. එතකොට අපි ගන්නවා කෝල් එකක්. හරිද? මම හිතන්නේ දැන් ඔයාලට තේරෙන්නේ නැති මේක කොහොමද ට්‍රේඩ් වලට එන්ටර් වෙන්නේ කියලා. හරි. අපි ට්‍රේඩ් කිහිපයකට එන්ටර් වෙලා බලමු. හරි. මම මේක පොඩ්ඩක් zoom out කරගන්නවා. දැන් අපිට පේනවා මෙන්න මෙතන උඩට හැදීගෙන යන්නේ දැන් පහළට හැදෙනවා. ඉතින් අපි බලනවා මනි මැනේජ්මන්ට් එකත් එක්ක කොහොමද ස්ටේක් එක ගන්න කියලා. හරි. මුලින්ම මම මේකේ 10න් 5ක් වින් කරනවා කියලා තමයි සෙටින්ග්ස් හදාගෙන තියෙන්නේ. මට ඩොලර් 5ක් හම්බ වෙනවා. ඉතින් මෙන්න මෙතන 4.22කින් පළවෙනි ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්න කියන්නේ අපි මෙතන ඇවිල්ලා 4.22කින් ට්‍රේඩ් එකට එන්ටර්. ඉතින් මේ ට්‍රේඩින් මැනේජ්මන්ට් එක මොකක්ද කියලා දන්නේ නැති කෙනෙක් නම් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම් මේකේ ලින්ක් එක. ඔයාට ඒ වීඩියෝ එක බලන්න පුළුවන්. ඉතින් මේක රිස්ක් කැපිටල් එක මම ලොකු ගාණක් දාලා තියෙනවා කියලා මේව කරන්න එපා. ඉතින් අපි ඩොලර් 5ක් හොයන්න යන්නේ ඒ රිස්ක් කැපිටල් එක ඒ එකට අදාළ ගාණ දාන්න පුළුවන් account එකක් එක තමයි අපි යන්නේ. එහෙම නැතුව ඩොලර් 50ක account එකකින් ඩොලර් 5ක් හොයන්න යන්නේ නැහැ. ඒවට හොයන අපි හදාගන්න ගණිතමය ක්‍රම තියෙනවා. ඉතින් ඒ ගැන වාට දැනගන්න ඕන නම් අනිවාර්යයෙන්ම ට්‍රේඩින් මැනේජ්මන්ට් එක ගැන තියෙන වීඩියෝ එක බලන්න. මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්න. ඔන්න මම ට්‍රේඩ් එකට එන්ටර් වුණා. මෙන්න මෙතනින් පහළට හැදෙනවත් එක්කම ට්‍රේඩ් එකට එන්ටර් වුණා. බලමු අපි. හරි. වාට පේනවා පළවෙනි ට්‍රේඩ් එක අපි වින් කරා. එතකොට අපිට ප්‍රොෆිට් එක 2.41ක් ඇවිල්ලා තියෙනවා. මේකේ 157ක රිටර්න් එකක් තියෙනවා. ඉතින් ඔයා ඕවන්ඩ වගේ 140 හොයනකොට වඩා රිස්ක් එක අඩුයි. ඇත්තටම කිව්වොත් මෙන්න මේ මෙතඩ් එකේ ට්‍රේඩ් කරනවා නම්. හරි. අපි පළවෙනි එක වින් කරා. ඔන්න මෙතෙන් ආවා. අපි මෙතන capital W දා ගන්නවා. ආපහු සැරයක් කියන්නේ මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. වීඩියෝ එක බලන්න අලුත් එක්කෙනෙක් නම් මේකට මේ බලලා ඒ විදිහට මම කියලා දෙන විදිහට සෙටින්ග්ස් ටික හදාගෙන ඔයාලට පුළුවන් ට්‍රේඩ් කරගෙන යන්න. හරි. ඊළඟ ස්ටේක් එක මෙයා කියනවා 2.94න් ගන්න කියලා. අපි මේකට ඇවිල්ලා 2.94න් ට්‍රේඩ් එකට එන්ටර් වෙනවා. අපි තව ට්‍රේඩ් 4ක් වින් කරන්න ඕන. අපිට 9න් 4ක් තියෙනවා වින් කරන්න. හරි. අපි බලමු. හරි. මෙයා උඩට හැදෙන්නේ පහළට හැදෙනවත් එක්කම අපිට ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න පුළුවන්. හරි. දැන් ඔන්න පොඩ මෙයා පහළට එනවා. බලන් ඉඳලා ට්‍රේඩ් එකට එන්ටර් වෙනවා. ආයෙ උඩට යනවා. හරි. අපි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න පුළුවන් වෙයි. බලන් ඉඳලා ලයින් එක ක්‍රොස් වෙද්දිම අපි ට්‍රේඩ් එකට එන්ටර් වෙනවා. හරි. බලමු. හරි. වාට පේනවා ඇති ඒ ට්‍රේඩ් එකත් අපි වින් කරා. එතකොට අපි ඒකෙත් 1.68ක ප්‍රොෆිට් එකක් ගත්තා. හරි. මෙතෙන්ට ඇවිල්ලා අපි ආපහු capital W type කරගන්න ඕන. හරි. ඔන්න දැන් අපිට තියෙන්නේ තව 8න්
3යි වින් කරන්න. අනිවාර්යෙන් 8න් 3ක් වින් කරගන්න මොකද හිතෙන්නේ? පුළුවන් වෙයි. 1.73 න් අපි ඊළඟ ට්‍රේඩ් එක ගන්න ඕන. මෙයා කියන 1.73 න් ගන්න කියලා. හරි. 1.73 න් අපි ට්‍රේඩ් එකට එන්ටර් වෙනවා. බලන්න ආපහු. ඔන්න මෙතන ලයින් එක ක්‍රොස් වුණා. ට්‍රේඩ් එකට එන්ටර් වුණා බලමු. හරි. ඔන්න ඒ ට්‍රේඩ් එකත් අපි වින් කරා. ඔන්න දැන් අපි ට්‍රේඩ් 3ක් වින් කරලා තියෙනවා. හරිද? ඔන්න එතනත් කැපිටල් W දාගත්තා. තව අපිට තියෙන්නේ 7න් 2යි වින් කරන්න. ට්‍රේඩ් 7න් 2යි වින් කරන්න තියෙන්නේ. අපි බලමු 0.78න් ගන්න ඕනේ වා ට්‍රේඩ් එක. මෙතන ගිහලා බලමු 0.78න් ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න තියෙන්නේ. හරි. බලන් ඉමු මෙයා ආපහු උඩට හැදෙනකම්. පොඩ්ඩක් උඩට ගමු වින්ඩෝ එක. හරි. මෙයා මෙතන උඩට හැදෙනත් එක්කම අපි ගන්නවා රීසෙට් කෝල් එකක්. බලන් ඉමු. ඔන්න ඒක හැදෙනත් එක්කම ගත්ත ට්‍රේඩ් එක. හරි. ඔන්න ඒ ට්‍රේඩ් එක අපි ලොස් වුණා. ඉතින් ලොස් වුණාට ප්‍රශ්නයක් නැහැ. අපි ආපහු මේකට අවිල්ලා කැපිටල් L දාගන්නවා. L දාගෙන දැන් අපිට තව කීයක් තියෙනවද? අපි ට්‍රේඩ් 6න් 3ක් වින් කරන්න තියෙනවා. හරි. 6න් 2ක්. ට්‍රේඩ් 6කට 2ක් තමයි අපිට වින් කරන්න තියෙන්නේ. 1.78න් අපි ට්‍රේඩ් එකකට එන්ටර් වෙනවා. 1.78න් ට්‍රේඩ් එකට එන්ටර් වෙනවා. බලන් ඉමු. මේ උඩට හැදෙනකම්. හරි. මේ උඩට හැදෙනත් එක්කම අපි ගත්ත ට්‍රේඩ් එක බලමු. හරි. ඔන්න ඒ ට්‍රේඩ් එකත් අපි වින් කරා. එතකොට තව කීයද අපිට වින් කරන්න තියෙන්නේ? ඔන්න වින් කරා. ඊළඟ ට්‍රේඩ් එක මෙයා ගන්න කියනවා 7.56න්. 7.56න් ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න කියනවා. හරි. අපි බලමු. අපිට තව තියෙන්නේ ට්‍රේඩ් 5කින් එකක් වින් කරන්න තමයි තියෙන්නේ. මොකද අපි 4ක් මෙතන වින් කරලා තියෙන්නේ. තව ට්‍රේඩ් 5ක් තියෙනවා අපිට. ඒ 5න් එකක් තමයි වින් කරන්න තියෙන්නේ. ඉතින් වින් කරන්න පුළුවන්ද බැරිද අපිට? අපිට වින් කරන්න පුළුවන්. හරි. අපි බලමු ඊළඟ ට්‍රේඩ් එකට ගිහිල්ලා 7.56න් ගන්න තියෙන්නේ. ඉතින් ඔයාලා දාන ට්‍රේඩ් අනිවාර්යෙන් මෙන්න මේ වගේ මැනේජ් කරගන්න. එහෙම නැත්තම් ඔයාට වෙන්නේ ඔයා ලොස් වෙනවා දන්නෙත් නැහැ, ප්‍රොෆිට් කරනවා දන්නෙත් නැහැ. ඔයා ගොඩක් ලොකු අමාරුවක තමයි වැටෙන්නේ ඊට පස්සේ. එහෙනම් අනිවාර්යෙන් ඔයා ගන්න ට්‍රේඩ් අනිවාර්යෙන් මැනේජ් කරගන්න. මේක ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන්. මම ලින්ක් එක දාන්න ඩිස්ක්‍රිප්ෂන් එකේ. ගිහිල්ලා ඩවුන්ලෝඩ් කරගන්න. ඩවුන්ලෝඩ් කරගෙන try කරලා බලන්න. හරි. බලමු මේක. ඔන්න. අපි මේ ට්‍රේඩ් එකත් මොකද උනේ? වින් කරා. එතකොට මොකද උනේ? අපි අපේ සෙෂන් එක ඉවරයි. ඔන්න. අපි මේ සෙෂන් එකට ඩොලර් 5ම හොයන්න දැම්මේ ට්‍රේඩ් 6යි. ඉතින් ඔයාලා දන්නවා ඇති ඕවර්ඩර් කරොත් ඔයාලා ලොකු ඒවා දාන්න ඕන. හරිද? දාපුවාම කිසි මැනේජ්මන්ට් එකක් නැහැ. ඊළඟට මොකද වෙන්නේ? ලොස් වෙනවා දන්නෙත් නැහැ, ප්‍රොෆිට් වෙනවා දන්නෙත් නැහැ. ටික් එකක් පැන්නොත් ලොස් වෙනවා. ඉතින් මේක එහෙම නැහැ. ඔයාලා ටික් එකක් පැන්නා කියලා එහෙම ලොකු ඉෆෙක්ට් එකක් වෙන්නේ නැහැ. ඔයාට මේක වින් කරගන්න පුළුවන් ඊසිලි. ඔයාට පේනවා ඇති අපි ට්‍රේඩ් 5ක් වින් කරන්න ට්‍රේඩ් 6යි දැම්මේ. ඉතින් අපි ඩොලර් 45ක් රිස්ක් කැපිටල් එකට දැම්මා. ඉතින් දැන් 50.63ක් තියෙනවා. ඒ කියන්නේ ඩොලර් 5යි 7.63ක් අපි මේ වෙද්දි ප්‍රොෆිට් කරලා තියෙනවා. අපි දැම්මේ ට්‍රේඩ් 6යි. ඉතින් මේ මෙතන රිස්ක් කැපිටල් එක මේ ගන්න දාන්න මගේ account balance එකට අනුව තමයි මේක දාගන්නේ. හරිද?
එහෙම නැතුව වාගේ account එකේ ඩොලර් 10ක් තියෙනවා නම් ඩොලර් 5ක් හොයන්න යන්න එපා. ඩොලර් 20ක් තියෙනවා නම් ඩොලර් 5ක් හොයන්න යන්න එපා. එහෙම කරොත් අපිට මේ ගමන දිගටම යන්න අමාරු වෙයි. ඒ හින්දා අනිවාර්යයෙන් මේ ට්‍රේඩින් මැනේජ්මන්ට් එක දාගන්න වගාව නැත්නම් වෙන මොකක් හරි එකක් තියෙනවනේ ඒක යූස් කරන්න. හරියට මැනේජ් කරලා මේ වැඩේ කරගෙන යන්න. හරි. ඔන්න ඉතින් අපි අපේ සෙෂන් එක කම්ප්ලීට් කරා. ට්‍රේඩ් 6යි දැම්මේ ඩොලර් 5ක් අපි earn කරා. ඉතින් මේක හරිය විදිහට මැනේජ් කරගත්තොත් ඔයාලට අනිවාර්යෙන් කරන්න පුළුවන්. බය නැතුව ට්‍රේඩ් කරන්න අනිවාර්යෙන්ම අලුත් දේවල් හොයන්න ඔයාලට මේ ගමන ඉස්සරහට යන්න පුළුවන්. ඉතින් ඔයාලා හැමෝටම සුබපතනවා ඔයාලගේ ට්‍රේඩින් වැඩ කටයුතු සියරම සාර්ථක වෙන්න කියලා. ඒත් එක්කම අපේ channel එකට අලුත් කෙනෙක් නම් ඔයා අනිවාර්යයෙන්ම ඔබ subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න වීඩියෝ එකක් දාපුවම notification එකක් එයි. ඒ වගේමයි description එකේ තියෙන අපේ Telegram group එකේ link එක ඒකට join වෙන්න කියලා ආරාධනා කරනවා. ඉතින් ඔයාලා හැමෝටම සුබ දවසක්.